ඔන්න මචං අද පොඩි වාසියක් හම්බුණා. මම සේල් එකකට ගියා. අද මට රැවුල කපන මැෂින් එකක් එතනදී හම්බුණා. රුපියල් 350යි. 350ට සාමාන්‍ය රැවුල කපන්න ගියත් 350ක් ගන්නවා. ඒකේ ඇතුලේ තිබ්බා පුංචි ඔයිල් බෝතලයක්. ඒ වගේම පොඩි බ්‍රෂ් එකක් තියෙනවා. ඒ වගේම එක එක ප්‍රමාණ වලින් ඒකට දාන්න තියෙන දැති සෙට් තියෙනවා. මම හිතනවා ගොඩක් මේක 350ට වටිනවා කියලා. හැබැයි මැෂින් එක හොඳට වැඩ. හොඳටම තියෙනවා.